හෙලෝ යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා CNY Gaming SL YouTube channel එකට. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Minecraft Bed Wars. මෙන්න මෙයත් එක්ක මේ ඉන්නේ මගේ පිටිපස්සේ. මේ ඉන්නේ. Hi guys. Hello, hi. Hi guys. Hi guys. මම තමයි Doggy boy. ඔව්. Doggy boy SL bro. I am Doggy boy. මං බල්ලෙක්. Dogs dog. මෙයා Minecraft වලට අලුත් මේ ඉන්නේ අලුත්. ලෙවල් කීයද? මං අලුත් නෑ මනුස්සය මං. ඈ? ලෙවල්? ලෙවල් ඒක අහන්න. අපි ඒ ගැන කතා කරමු. හතරයි. අය පොඩ්ඩක් මේ ඇවිල්ලා කතාවක් දාගෙන ඉඳලා යම් මැච් එකට. ඔව්. ඕකේ මං පොඩ්ඩක් මෙයා ඒකෙන් මං සිඩ ආ බ්‍රෝ යෝ යෝ එහෙම නෙමෙයි මං කියන්නේ. යෝ ඒ පාර මං ෆලෝ කරනවා. මේ මං කිඩ්නැප් කරන්න ආ ඔව් මෙයාටත් YouTube channel එකක් තියෙනවා. මොකද්ද channel එකේ නම? නම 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 මොකද්ද? Doggy Boy. Doggy Boy SL. SL. ඒක ඔයගොල්ලෝ සර්ච් කරාට එන්නේ නෑ. ඒක වෙනම කතාවක්. සර්ච් කරාට එන්නේ නෑ. මේ උඹ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න පලයන්කො එහාට මට පොඩි වැඩක් කරන්න මං තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලින්ක් එක. අන්න එයා පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරන්න. ආ ආ. මං පොඩ්ඩක් නෑ මාව පොරවන්න එපා අවශ්‍ය මං පොඩි වැඩක් තියෙනවා. හ්ම්. මොකද්ද වැඩේ? මොකද්ද ඔයාගේ වැඩේ? වී වී මම මෙතන අප්පුඩියක් ඈ අප්පුඩි ගහනවා? මම මෙතන ඔන්න මම පොඩ්ඩක් මම මෙතන මම අතර මෙතන කරනවා. නෑ මම මෙතන මේ එකේ ජම්ප් එකක් දැම්මා ආයෙ අප්පුඩියක් ගියා ලස්සනයි බං ඒක. හෙලෝ හෙලෝ අම්මෝ අඩෝ මං තමයි පළවෙනියට ජොයින් වෙලා තියෙන්නේ දැක්කද? ඈ මම පළවෙනියටම ජොයින් වෙලා තියෙන්නේ. මමනේ. ආ නෑ ඔයා. මම අනේ අර මම ජොයින් වෙන්න ඕනේ. ඔයා මාව ජොයින් කරගෙන මං ඒ ඔය කොහෙද ගියද? Skills bro, skills. This ඒ කියනවකෝ. ඒ මෙහෙමයි. මෙන්න මේ කණුවේ අයිනට මෙහෙම බර වෙනවා. බර වෙලා උඩ පැනලා බ්ලොක් එකක් දානවා. අන්න දැක්කා එහෙම. මේ ඈ? මම මෙහෙම ඒක උඩට ගියා දැන් මේ ලූනා ක්ලයන්ට් එකේ යන්න බෑ. ඇයි දන්නේ නෑ. මං කලින් ගියේ SK launch එක. ඒක යන්න ඒක යන්න පුළුවන් මේක යන්න බෑ. ඇයි දන්නේ නෑ. ඔය පොඩ්ඩයි නං. මොකක් හරි තියෙනවා මොඩ් වල මොකක් හරි තියෙන බ්ලොක් බ්ලොක් අවුට් ලයින් නෙමෙයි ඔටෝ ටෙක්ස්ට් හොට් කී. ඔව් දැන් සෙට් එකක් වෙනකන් ඉන්න. මේ මොකද්ද මේ මොඩ් අම්මට සිරි ප්‍රෝග්‍රෑම්. අවුරා කෙනෙක්. දැන් අවුර රෑන්ක් එකක් කරන්. ඒක සල්ලි දීලා ගන්න පුළුවන්. හෙලෝ. ඒ අවුරා රෑන්ක් මේ සල්ලි දීලා ගත්ත එක මේ මං ඉතින් මං ඉතින් පෙන්නන්න තියෙන්නේ. අපි අහමු දැන් රෑන්ක් එක කීයද කියලා. ඈ? එක කීයද? ඊ ඇයි අනේ හැමෝම මට හැක් කියලා දාන්නේ? කීයද? Why? ඉතින් ඔයා සුපිරියට ප්ලේ කරනවානේ. රෑන්ක් එක. නෑ. බ්‍රෝ නිකන් අර නිකන් ඔය දෙන්න පුරුදු වෙන නිකන්. නැග්ගේ කොහොමද? මේ කුඩ නැග්ගා කියලා. මේ කුඩ නැග්ගා කියලා මේ මොකද්ද? අනේ මේක ඕන වෙන්න පුළුවන්. අයියෝ. උන්න හරිනේ ප්‍රෝලා හරිනේ ප්‍රෝ කෙනෙක්. බියුටිෆුල්. අවුරා අවුරා තියෙන එක බලනවා. ඒ අඩෝ මෝල් එක දැන්. ඇයි යලෝ අදත් ඒවා කියලා දෙන්න යන්නේ. කියලා දෙන්න කියලා දෙන්න කියලා දෙන්න කියලා දෙන්න. නෑ ඕනේ ඒ ඒක නෙවෙයි මටත් නම් මිස් තියෙන මේක. ඒක මොකද එළියට මෙහෙට ගියා. මාව බෑන් වුණොත් එහෙම මට ආයෙ වත් එක්ක ගන්න එන්නේ නෑ ඔතේ. ඒක මේ ඇකවුන්ට් එක හදන්න. ඒක මේක මාර සීන් එකක් වගේ මෙයා කතා කරන්නේ. ඔව් නේ නෑ ඉතින් වර්ගේ මගේ ස්ටාෆ් තියෙන මේකේ. මං ගැව්වට වැඩක් නෑ. කට්. ඈ? හත්ස වහගන්න. අයිසේ මගේ ක්‍රැක් ඇකවුන්ට් එක නෙමෙයි. ඩයමන්ඩ් තුනක බෑන් වුණොත් ඉවරයි. අනේ. ඇයි බෑන් වුණොත් ඉවරයි? ජීවිතේට එන්න වෙන්නේ නෑ මේ එකවුන්ට්. කවුද? ඈ දුක. සෙල්ලි ඕකේ වයිටි. ඔකියා වයිටි. ඔකියා වයිටි ආපු ගමන් කියලා එනවා. ඔකියා පව්. ඔයා එන්ඩ් ස්ටෝන් දැම්මද? නෑ නෑ. ඔයා එන්ඩ් ස්ටෝන් දැම්මද? ඔයා දාන්න එන්ඩ් ස්ටෝන්. ඈ? මොකද්ද බං? එහෙනම් මේ සෝඩ් එක ගනින් ඔය. මොකද්ද? එහෙම කරන්නේ. හරි අවුර ප්‍රෝ කවුරු ඇවිල්ලා ගහයයිද දන්නේ නෑ නේ. මං CWR එක ප්ලේ කරන්න ආස නෑ අප්පා. ඇයි? ඒ කියන්නේ එහෙම ඒ කියන්නේ ඇයි? නිකන් නෑ හේතුවක් තියෙන්න බෑ. අයන් තොගේ ආයි මං අයන් ටික ගත්තාම ඒ මං රෙඩ් අයගේ බෙඩ් එක ගත්තා. ඒත් අර මොකද්ද ගේමින් YT කියලා කෙනෙක් ඉන්නවා දැක්කද? ඔව් මං දැක්ක එයා ආපුවම මේ වොයිඩ් එකට බහිලා. ආ යා අන්න එයා. ඔව් ඉතින් එයා මොකද්ද කරන්නේ? එයාලගේ බෙඩ් එක ගත්තා මං. හේ අම්බෝ. තව පොඩි වෙන්න. මොකද මේ? ඇයි නිකන් ඒ මං ලැග්. මේ මොකද්ද වෙලා තියෙන්නේ? Excuse me. ඈ? ආ? අනේ මං පොඩ්ඩක් මේ වටේ ගහනවා දැන්. මොකද්ද වෙන්නේ? ගහනවද? ඇයි? මම අර මොකද? එකපාරට ලැග් වෙලා වැටුණා වොයිඩ් එකට. ඒ කියන්නේ එක සැරයක් නෙමෙයි දෙක සැරයක්ම වැටුණා. එකපාර. ලැග් ගෙවි. ඒ ඇයි බං මේ මේක නිකන් බ්ලොක් තුනක් නිකන් බ්ලොක් තුනක වගේ මේ එකක් තියෙන්නේ. මොකද? බ්ලොක් තුනක් උඩ හිටියාම මට මේ තව බ්ලොක් එකක් පේස්ට් කරන්න බෑනේ. කරදරේ බලන්න. අනේ අම්බේ. ආ? මං ගියා. නෑ නිකන් කෑවා, ආවා. මේ බැජ් එක නම් වැරදි වැරදිත් දන්නේ වැටෙන්න. මේක නම් කරදර දාන්න දානවා. මේ පාර කර මෙන්න මේ බලන්න. මේ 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 බලන්න මේ එක. අර එකෙක් එනවා. මේක නෙමෙයි අර. ඔව්. මං මේකට මං සෝඩක් ගහන් එන්න සෝඩක් ගහන් සෝ අම්මට සිරි වෙන්න මට ගෝල් තියෙනවා. ඕකේ මං අරු ෆයර් බෝල් එකක් ගැහුවා. ඉරා ඒ මේ පොඩක් නිකන් මේ මොකද? අපිට බැරිද මේ මොකද්ද අය අර අයන් මොන හරි එකක් තියෙනවනේ. කවුද ඒ ෆයර් බෝල් එකක් ගැහුවේ? කවුරු හරි එනවද? අන්න එනවා නෑ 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 පිස්සු. පිස්සු කතා කරන්නේ. මම අහන්නේ ඔයාගෙන් කවුරු හරි එනවද? නෑ කවුරුත් නෑ. පිස්සු කතා කරන්නේ. ඇයි උඩට යන්නේ කෝ බං? එහෙනම්? මං මේ එමරල්ඩ් අයිලන්ඩ් එක හොයනවා. ආ අතන තියෙන්නේ. ඕනේ යන්න. හරි හරි හරි. එමරල්ඩ් යන්න ඕනද? මං යනවා මං. ආ බයි. හරි හරි. අම්බෝ මං තව පොඩ්ඩක් එතනත් වැටෙනවා. බලන්න මං කොච්චර නූබ්ද කියලා යාළුවනේ. ඈ? එච්චරම නූබ් බං. නෑ මගේ නූබ් එක පෙන්වන්න ඕනේ දැන්. නූබ් නන් නෙවෙයි නේ. ආ නෑ. හරි ඉතින්. MC වලට අලුත් නේ. සේෆ් සේෆ් මට පුළුවන් ලාවට බ්‍රිජ් එකක් ගහන්න. ආ එහෙමද? සේෆ්ටි අර එළනේ එළනේ. මේ මේ එනවා මං මේ අර ඔයා ගහපු තැන ඉඳන් එමරල්ඩ් අයිලන්ඩ් එක මේ මේවා ගහන්න. මට සිරි එමරල්ඩ් 4යි එකෙන්. එකකින්. ඒ කියන්නේ ඒ කියන්නේ 16ක් එනවා හතරෙන් මං හිතන්නේ. කොහොමද ඒ? එළ කොල්ලෙක් නේ. අටයි. ආ මේ තව හරි. එකයි නේ. ඒ එකයි තව එකයි ඉන්නේ අපි අපි ඌව පෙරදන් පස්සේ දිනු what the hell. අපරාධේ මං මේ මෙච්චර ගේමක් ගැහුවේ. නෑ නෑ කමක් නෑ හතරක් ගහන්න. නෑනේ. කවුද දන්නේ ඌ එන ප්‍රෝද කියලා අපිට ගහ ගන්නත් බැරි. ඒකනේ එක්කෙනෙක් විදිහට ඉතුරු වෙලා ඉන්නේ. ෂුවර් නෑනේ. ඔව්. ඉතින් ඉතුරු වෙලා ඉන්න එක්කෙනා හෙන ප්‍රෝ වුණොත් මං දැන් මේ ඔයා බ්‍රිජ් එකට නේ. අම්මෝ. ආන්න එනවා. එනවද? හරි නෑ මං හරි එනවා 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 අන්න අරු එනවා. අන්න අරු එනවා අන්න අරු එනවා. ඌ ප්‍රෝ. අන්න ඉතින් TNT එකක් දාලා එනවා මං ආසම නෑ ඕකට. ඔය. අයියෝ. හරි අපි GG. ඒක දින්න. අපි දින්න? මොකෝ වනේ? දින්න. අම්මෝ ඇති නම්. ඇති අම්මා. දින්න. කී අඩෝ ඒ අරයා තමයි මේ කිල් සෙට් එක තියෙන්නේ. කෝ බං මට මේ ගානෙ. හ්ම්. ඈ? ආ? එහෙනම් අපි ඒක දින්නනේ. ඒ මං කියන්න දේ මේක කීයකින්වත් දෙමළ ටිකක් ඉන්නවා. නැත්තම් බුලට් කීලා ඇවිල්ලා ගහලා යන්න ඕනේ. ඈ වීඩියෝ නවත්තන්න. එකයි මං ගැහුවේ. ඉතින් කමක් නෑ. එකයි නේ ගැහුවේ. කමක් නෑ. කම් මදිනේ 10ක් දෙකක් තුනක් ගහමු තුනක් ගහමු තුනක් ගහමු වරෙන්. හා හා. Okay. තුනක් ගහමු අර කඩියර වගේ 10ක් විතර ගහලා මේ එකක් දෙකක් දිනන්නේ. මම මේ ළඟදී කඩියර වීඩියෝ එකක් මේවා මං ඉන්වයිට් එකේ මේ ඉන්නවා මේවා නේද? ආ හරි. නං අන්න ඕ එමිටි ආ එමිටි කියලා මට පේන්නේ. නෑ නෑ අර පින්ක් කියලා ඉතින් පින්ක් නේ අපි. ඒක. කවුරු හරි එනවද මං දැක්කා නේ උඹ බිච් එකක් වගේ. ඒ කිං පික්සල් කියලා කෙනෙක් ඉන්නේ. ඌ රෙඩ්. ඌ එනවා මාරු පොරක්. අවුලක් නෑ. මේක මේක මං ෆාස්ට් එකකින් ගහන එකට යන්න. මේ මේ ඈ නෑ නෑ මං මේ මවුස් එක රයිට් ක්ලික් එක ගහන ගිහලා. ඔයාට මේක පුළුවන්ද මේක? පුළුවන්. ඒක ඕන කෙනෙක්ට පුළුවන්. ඒ ඒ මේ එතනින් ඩොජ් කරාට මොකුත් වෙන්නේ නෑ නේ. නෑ. ඒකට යන්නේ ඉතින් නිකන් නේ බං තියෙන්නේ. එහාට යනකො. ඒ මං මෙතනින් අපි ෆුල් අප්ග්‍රේඩ් වෙමුද මං කියන්නේ? ඒක තමයි මං කියන්නේ ෆුල් නිකන් අර නිකන් පොඩ්ඩක් ෆුල් අප්ග්‍රේඩ් වෙලා ගහන්න වගේ. ප්‍රොටෙක්ෂන් දාගෙන එහෙම ගහමු. එක පාරට නිකන් ගහ. ඔව් ඔයා කැමැත්තක් ඉතින් මං මැරෙනවා. වගේ. ඒ හරිනේ රෙඩ් එනවා. මැරුණාද? හරි රෙඩ් එනවා. නෑ රෙඩ් එමරා. නෑ රෙඩ් එමරල්ඩ් අයිලන්ඩ් එක. ආ නෑ ඌ හැංගිලා ඉන්නේ. ඌ දැන් මට පේන්නේ නෑ කියලා මේ. අතන හැංගිලා ඉන්න ඌ දැන් මට පේන්නේ නෑ කියලා. මං මේ ෆයර් එක ගේන්නම්. ගන්න එපා ඊට මටත් තියෙනවා ටිකක් ගද්දි. ආ TNT එකක් දෙන්න මට. ආ? ඔව් මං TNT නේ යූස් කරන්නේ මං ෆයර් ටාස්ක් එක. ආ එමි ළඟට එ. ළඟට එ, ළඟට එ එකක් කරමු. ආ අනේ අර රෙඩ් කාරයා නම් මං මෝඩයි. ඌ හිතන්නේ මට පේන්නේ නෑ කියලා හරිද? ඔය යන්න එපා ඔය යන්න එපා. ඔයාට ගහයි ඈ. ඌ ගහලා දැන් මේ පැත්තටනේ සීන් එකක් තියෙන්නේ. ඉස්සර මං එතෙන්ට වෙලා බලන් ඉන්නේ. අර උඩ මේ එකක් ගාවත් මං ෆයර් චාර්ජ් එක ගන්න. ආ ගහන්න ආ. ඌ ෆයර් චාර්ජ් එක ගන්න. අම්මා වැටුණානේ. එළනේ. එයා වොයිඩ් එකේ හරි. ඒ මං එතනින් කනින් සැරේ තැන්න මට වට්ටාල අයියෝ. ඌ ඒ එමේ එමේ මොකද්ද උනේ? ඔය ෆෝන් ඉන්නේ ගියාද? නෑ මොකද්ද උනේ මං දන්නේ ඔය හරි මොකද්ද උනේ? මං මොනවත් දැක්කේ නෑ. මං මොනවත් දැක්කේ නෑ. හරි රෙඩ් එනවා රෙඩ් එනවා රෙඩ් එනවා රෙඩ් එනවා රෙඩ් එනවා මට පේනවා. ඔයාට කොහොමද පේන්නේ? මං දැක්ක රෙඩ් එනවා. ඇයි යකෝ රිස්පෝන් වෙන ටිකට මං දැක්කා. මං උඩින් ඉන්නේ මට උඩ පේනවා. හොඳට. හරි මං උඩින් මේවට අරන් එන්න හරි. හරි ගෙන්න. අනේ අන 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 ඊ මං යනවා විතර. ඒ ඒ මොකද්ද බං මේ ෆොටෝ දැන්? අනේ මැරුණා. මොකද ඩිලීට් කර. අර මං අර කිං පික්සල් මං යන්නද? මං යන්නද මං යන්න? ඈ? මං යන්නද? මං යන්නද ගිය වලියට? වලියට යන්න යන්න මට වැඩක් නෑ ආ යන්න. හරිනේ. හරිනේ හරිනේ හරිනේ. යන්න කලින් වැටුණා. බ්ලොක් එකක් උඩින් පැන ගන්න.. අඩෝ උන් ටික මට හිනා වෙනවා ඇති මන් දැන්. පස්. ලංකන් අයනේ. කමක් නෑ. මං ගියා මං යනවා මං යනවා මං ඒ රෙඩ් දෙනවා. මටත් රෙඩ් ගහනවා රෙඩ් එනවා රෙඩ් එනවා. අයියෝ යනවා නම් පොඩි වෙලා වගේ දාලා යන්න මට යන්න පුළුවන් වෙන්නේ. ගැහුවද? ඔව්. කොහොමද? එයා හෙන ඒ මට ප්‍රෝනේ. පොඩ්ඩ අර පඩි කවුද? ඒ රෙඩ් එක නා හෙන ප්‍රෝනේ. කවුද අර නේ ඔයා ගහපු එක්කෙනාද? ඔව්. එහෙනම් දැන් නිකන් ආතල් එකේ ගහලා දැම්මා. කවුද? මම එමරල්ඩ් ටික ගන්නවා. මම එමරල්ඩ් ටික ගත්තා මං ගියා. එමරල්ඩ් ටික ගත්තා මං ගියා. එමරල්ඩ් හතරක් වුණා මට. ඒ තව එක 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 එකයි. ඔය එමරල්ඩ් එකතු කරාද? ඈ? එමරල්ඩ් ගත්තද? එමරල්ඩ් මං ගත්තේ නෑ මේ මං මේ ගුටි කනවා මේ ඉඳන්. හායි. ගුටි කනවා තව එමරල්ඩ් ටික අරන් තුන. මං ගියා බායි. මට නම් බෑ උඹ වගේ කන්න. අම්මෝ. හරි අම්මෝ. තෝ මුට්ටේ මුට්ටේ. මං ඌට ගහගෙන මැරුණා. ඇයි දන්නේ නෑ මං මෝඩයි නේ. අම්මෝ ඒක. හරි මට ගැහුවා මට ගැහුවා. මේ ඔයාට පුළුවන් නම් ඩයමන්ඩ් එකතු කරන් ඇවිල්ලා ඔයාට පුළුවන් ද මේ එමරල්ඩ් හතක් අතේ තිබ්බ බං. ඒ මූ ඒ ටික ඩ්‍රොප් කරානේ බිමට. ගෙම්බා. අඩෝ එමරල්ඩ් හතක් අතේ තිබ්බා. අතේ? හත්. මොනවාද මේ? මොනවාද මේ පොඩි ළමයි මේ වීඩියෝස් බලන නේද? හරි හරි. පොඩි ළමයි කියන්නේ අපි පොඩි තමයි. පොඩි නෑ යකෝ අට වසරේ පොඩි. ඉතින් අට වසර කියන්නේ පොඩි ළමයි. ඒ 18 ලඟ වුණාම ලොකු ළමයි. ආ ඔයා ෂෙට් එක අද හරි මං එකෙක් වැට්ටුවා. මූ නම් බ්‍රෝ මූත් එක්ක ගහන්න බෑ ඔන්න ඔයා මූ TNT එකක් දානවා දැන්. දන්නවනම් ඔයා පොඩ්ඩක් මෙහෙම කරන්න මේ. ඔයා පොඩ්ඩක් වහල් ඉඳන් TNT ගහන්න. අන්න දැක්කද දැක්කද? හරි මං කිව්වා වහල් ඉඳන් TNT එකක් ගැහුවා කියලා. මං දැනගත්තා මූ වහල් ඉඳන් TNT එකක් ගන්නවා දැන් කියලා. අනේ ඔයා ඔයා මරන්න. ආ මැරුවා මැරුවා. අනේ ඔයා ෂෝක් නේ. ඒ අඩෝ ගැහුවා. ඒ අර ඒ පොඩි මට මේ ටික දෙන්න. ආ. ඔයා ගාව නැද්ද? ඔයා ගාව ආයේ නැද්ද? තියෙනවා තියෙනවා. තියෙනවා. ඒ යාළුවා බෙඩ් එක මොනවද දන්නේ? අයියෝ මං ඇක්ස් එකක් ගත්තනේ මෝඩයා වගේ. ඇක්ස් වැඩක් නෑ මට. ඇක්ස් වැඩක් නෑ නෙමෙයි ඉස්සෙල්ලා ආ හරි හරි අවුලක් නෑ අවුලක් නෑ. අවුලක් නෑ එන් එන් මේව තිබ්බේ එන් ස්ටෝන් තිබ්බ හින්දා අවුලක් නෑ මට. මේ මං යනවා. නෑ නෑ. මට කම්මැලි TNT මං එකක් යනවා. දාද්දි ඒ TNT place වෙන තැනට මේ බ්ලොක් ටිකක් දාන්න වූල් වලින්. ඇයි? ඒතකොට TNT එකට එන්නේ වූල් ගොඩට බෙඩ් එකට කිසි හානියක් නෑ. මං දන්නේ නෑ ඒ මිත්තා ඔය කියන ඒවා මං මේ හා. අයිවා. මං මේ එමරල්ඩ් ටිකක් එකතු කරන් එන්න හරිනේ හරිනේ එමරල්ඩ් ටිකක් එකතු කරන් එන්න අයන් හතරකුයි මං මැරෙනවා මැරෙනවා ඉවරයක්. ඊ අරයා ප්‍රොටෙක්ෂන් දාගෙන අලු අනේ වා ප්‍රොටෙක්ෂන් දාන්න බැරිද ඔයාට එමරල්ඩ් මොකද්ද ඩයමන්ඩ් එකට ගිහිල්ලා. ඩයමන්ඩ් ගන්න කොහොමද මං දන්නේ නෑ ගියත්. අර වර්ල්ඩ් අර එමරල්ඩ් ගන්න ඒ වගේ වර්ල්ඩ් මේ මොකද්ද? බොන්න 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 අයිලන්ඩ් එකට පොඩ්ඩක් ඉන්න මං යන මං ගියා මං ගෝල් එමරල්ඩ් අයිලන්ඩ් මේ ඩයමන්ඩ් අයිලන්ඩ් එක කොහෙද? හතන්නේ මං ඒකට ජොයින් කරනවා. එපා එපා එන එකෙක් එනවා මේ එකෙක් එන ගමන්. එකෙක් එනවා කොහෙද? එනවා. ඔව් නිව් අයන් ෆෝන්. ආ බැහැපන් පල්ලෙහාට. පොඩ්ඩක් ඉන්න එයා ළඟ පිකැක්ස් එකක් තියෙනවා. එයා ළඟ ඇක්ස් එකක් තිබ්බා. බ්‍රෝ මම සොෆ්ට් වලින් ගැහුවා. මාත් මල අන්න දැන් බෙඩ් එක කඩනවා. බය වුණානේ. බෙඩ් එක කැඩුවා. නෑ නෑ බොරු බොරු බොරු. මම ෂොට් තුනෙන් මට මං අඩෝ අර අයන් ෂොට් එකක් තියෙනවා නේ. මේ මට ඒක කියන්නේ ඒ අයන් නෙමෙයි හලෝ. ආ දැන් අයන් එක ගත්තා මං. මං ගියා බයි. කොහෙද යන්නේ? මං යන්නේ. ඔව් ඉතින් ඊට පස්සේ මෙහෙම කරා මෙහෙම කරා. ඈ? මං යනවා මං මේ ඩයමන්ඩ් අයිලන්ඩ් එකට යනවා. ආ මේ දැන් මට දිනන්න අපිට දිනන්න පුළුවන් හලෝ. ඇයි? අර ප්‍රෝ කාරයා නෑ. අර මං ගැව්වේ. ප්‍රෝ නැද්ද? ප්‍රෝට ගැහුවද? ආ ඔයා ඒගොල්ලන්ගේ බෙඩ් එක කැඩුවා? කඩන්න යන්නේ. ප්‍රෝ නෑ කියන්නේ? අයියෝ බෑනේ කරන්න. නෑ නෑ මේ පැත්තෙන්. කමක් නෑ මං කෝකටත් කිය වෙන ටිකක් ගන්න. බ්ලොක් කැඩෙන්නේ නෑ. ටිකෙන් ටික දැම්ම බ්ලොක් කැඩෙන්නේ නෑ. මීයා කාම ගත්තා නේ අනේ අම්මේ. ඇයි? අනේ. මට තව ඒ මේ ඔයාට පුළුවන් ද මේ එමරල්ඩ් ගෙනල්ලා මට දෙන්න. එමරල්ඩ් මට ගන්න මං මේ ඩයමන්ඩ් එමරල්ඩ් මට ඕනේ හයක් ඕනේ හයක්. මටත් අරුව කොපි කරන්න ඕනේ ඒකයි. ඔයා ගන්න මට ගන්න නෑ පිස්සු කතා කරනවා. අනේ ඔයා නිකන් ඉන්නේ. ඩයමන්ඩ් කීයක් ඕනද? ඩයමන්ඩ් කීයක් ඕනද? හයක්. හරියටම හයයි. හරියටම හයයි දෙන්න බැරිද මට? දෙන්න එන්න දෙන්න ආයෙ මම එන්න. ආ එන්න. එල එල. එනවා එනවා එනවා. නැත්තම් ඔයාට ඕන නම් තියාගන්න මං ආම එකක් ගන්න යන්නේ. අර අරුට ගහන්න ඕනේ ඒකයි. මට ඕනේ නෑ මට ඕනේ නෑ. අර ගාලා. කොපි ඒ ඔය ඩයමන්ඩ් නේ. ඔව්. මං කියන්නේ ඉතින් ඩයමන්ඩ් ඕනේ නැද්ද? මට ඕනේ එමරල්ඩ්. කමක් නෑ ඔය ටිකක් ගන්න. කමක් නෑ ටික. ඩයමන්ඩ් උත් ඕනේ ඈ. මං ඩයමන්ඩ් ඕනද තව? ඔව්. මොකද කියන්නේ යට හිමීට ගහමුද? හිමීට කියන්නේ අප්ග්‍රේඩ් වෙලාද? ඔව් අප්ග්‍රේඩ් වෙලා. ඒ ඔයාද අර පැත්තට බ්‍රිජ් කරේ? ඔව්. ඔයාද මේ මෙහෙට බ්‍රිජ් කරේ? ඔව්. අනේ ෂෝක් නේ. මගේ බ්‍රිජ් එක. ඊ වැඩ්ඩෙක් නේ දැන්. කොල්ලා ප්‍රෝ වෙලා. ඉස්සර මං මේ උත් වෙලා ගිහින් ගැහුවේ. මේ මෙතෙන්ට ඒ අර මේ බ්‍රිජ් එක ගන්න කතා කරන අතෙන් බ්‍රිජ් එක ගන්න. එමරල්ඩ් අයිලන්ඩ් එකට. නෑ පොඩ්ඩක් ඉන්න මම මේව ගන්නවා. මේ යන්නත් කරනවා. ඔයා හිමීට ගහන බ්‍රිජ් එක. හරි මං යනවා මං ගියා මං ගියා මං ගියා. අම්මෝ. මට ඔයාගේ අර බ්‍රිජ් වල යන්න බයයි. ඇයි? සාමාන්‍යයෙන් අර ගේම්ස්ටර් වගේ නම් යන්නේ මේ වෙන්නේ මතකද? කවුද? මං ඊ අම්මට සික්ස් ස්ටැක් තුනක් තියෙනවා මට. ඒයි මං බලන්න. ඔය ඉන්නවද? ආ හරි. ඌ මලා. දැන් ඔයා බ්‍රිජ් වල යන්න එපා ඔයා මැරෙයි. ඔව්. ඔව් හරි. අපේ ඒගොල්ලන්ගේ බෙඩ් එක තියෙනවා තාම. ආ? ඒගොල්ලෝ ඒ පිටු ආවා. ඔව් තාම ඒ දෙන්නම නැද්ද? මේ ඔයාට පුළුවන් නේ එකෙක්ට ගහන්න. ඔයාට දැන් සාමාන්‍ය එකෙක්ට ගහලා දිනන්න පුළුවන් නේ. පවර් නම් නෑ පුළුවන් මං බලන්න මං ඒක තව. ඔයාට පොඩ්ඩක් මං අනිත් පැත්තෙන් යන්න ඕන. එපා එපා ඔයා මෝඩයෙක් වගේ ඔය ගහන්න යන්න එපා පොඩ්ඩක් එන්න මේ මං වගේ නෑ මං වගේ නෑ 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 එහෙම නෑ. මං ගියා යන්න ගියා යන්න. අනේ අම්මේ දෙපාරක් උට ගහලා මං තව පොඩ්ඩෙන් මැරුණා. අයියෝ. ගැහුවද? නෑ මං මැරුන්නේ නෑ. ඌ මැරුණා මං මැරුණා. නෑ ඔයා ගැහුවද? ඔව් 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 යා. මං ගාව එමරල්ඩ් වගයක් තියෙනවා මේ යන්නද? එමරල්ඩ් තුනක්ද දෙකක්ද? පොඩ්ඩක් ඉන්න බලන්න. එමරල්ඩ් තුනක්. ඔයාලට කීයක් ඕනද තව? ඒ එපා. මට එපා අර අරු එනවා ගහන්න. ඔව්. ඔයාගේ බෙඩ් එක කැඩුවද? නෑ නෑ තාම නෑ. එයාගේ බෙඩ් එක ගියා අල්ලුවේවත් නෑ. මැරෙන්න නම් පුතා මට තනින් ගහන්න බෑ. මෝඩ නම් වෙන්න එපා. මේ තනියම ගහන්න නම් බෑ. ඔයා නේ? මං ගියා. ඕකේ මං ගන්නවා නම් මේ එක. මට මේ අඩෝ මට තව එමරල්ඩ් එකක් තියෙනවා නම් දෙන්න ඕන. නෑ නේ හලෝ. නැද්ද? සෝරි. මං කරන්නේ නෑ. අවුලක් නෑ නං. අන්න එනවා. ආ නෑ නෑ. මං හැමතිස්සෙම ඔයාව දකින්නේ අර යාගේ අප්පා ඒ ඔයා රෝස නෑ අපි රෝස. එයා රතු. එයාත් එන්චාන්ට් මත් එන්චාන්ට් නෑ මට දෙක පැටලිලා ඔක්කොම පැටලිලා තියෙන්නේ. දැන් මට ගහන්න ඕන ඇති අවුලක් නෑ නේ තියෙන්නේ. ඔයාට බෑනේ මට ගහන්න. 25 නෑ. හරි. අම්මා ෂිට්. ඒ ඔය දෙන්න වලියන්නේ. ඉතින්. මොකද කරන්නේ? මං අලුත බෙඩ් එක ගන්නවා දැන් නම් කරුමේ කරුමක් කාරයා. මොන කරුමද? ඔයා ගාව මේ එමරල්ඩ් වලින් මේව ගත්තද? ඔයා මේව එහෙම දාලා තියෙන්නේ? ආ මම. මේ සෝඩ් එකක් ගත්තා නේද? ඔව්. සෝඩ් එකක් ගත්තා. සෝඩ් එකක් ගත්තා? ඔව්. අය එන Come on, come on, come on. අයියෝ. හරි අයියෝ. GG's හරි කමක් නෑ. කමක් නෑ. අවුලක් නෑ. අයියෝ. මං අයියෝ මං කිල් එකයි. මං තව කිල් එකක් ගත්තා නම් මට මේ ලීඩර් බෝඩ් එකට එන්න තිබ්බා. මං කිල් 7යි. ඔයානේ යම් පළවෙනිය. අනේ මං දෙවෙනියනේ. මට මිස්ට්‍රි බොක්ස් එකක් තියෙනවා. මේකට ගිහලා මට ගියා මේකට. මේක. මොකක්ද? Found a common W hat. මේ කවිෂ්කත් අපේ පාටියට එන්න අහනවා. අපි දෙන්නා තුන් දෙනෙක් ඉන්නවනේ. ට්‍රිබල් එකක් ගහමු ඉතින්. ත්‍රිබල්. ත්‍රිබල් ඔව්. ත්‍රිබල් නේ. 3v3v3. ඉතින් 3v3 ගහන්න අනිත් කට්ටිය නෑනේ. අවුලක් නෑ අපි නිකන් මේ බලමු ගිහින්. දානවා. එයාටද? KMK කියන්නේ KMK කියන්නේ මොකද්ද? කමක් නැද්ද? ඒ මගේ මේ එක හැට් එක මොනවද? කවිෂ්ක. ඒ වගේ හැට් එක මොකක්ද? ඒ වගේ හැට් එක. 3v මේ එකෙන් ගත්තේ. N. මං චැට් එකට දාන්නම් කවිෂ්කා කවිෂ්ක ඉන්නවද කියලා. ආ ඉන්න ඉන්නවා. හායි හායි. හරි තව එක්කෙනෙක් ඕනේ. 1 v 2. ඔයා සුපිරියට ගැහුවද අයියා? මෙලෝ රහක් නෑ. මෙලෝ රහක් නෑ නේ යකෝ ගැහුවා සුපිරියට. ලෝ ලෝ. තව එක්කෙනෙක් ඕනේ නේ. හරි මම මේ පාර ඩිෆෙන්ඩ් කරන්න ඕනේ. කවිෂ්ක පාටි එකක් ඉන්නවනේ. ඔව් පාටි එකේ ඒ අපි ඉන්නවනේ. තුන් දෙනා පාටි. නෑ මං ඔය පාටි එකේ ඉන්නවනේ කියලා. ආ. එල. ඉන්ෆිනිටි. යා 304 හලෝ. ඒ ඕන හරි. ආ ආ 304 කියන්නේ ලෙවල්ද? ඔව්. ඔයා ලෙවල් කීයද? 112. එයා ඔයාට වඩා ප්‍රෝ නේ. කවිෂ්ක ප්‍රෝ. ඔව්. මං එයාට ගරු කරනවා. ඊයේ ඔව් මටත් ගරු කරනවා එහෙම කරන්නේ. ගහගන්න. ඒ කියන්නේ දැන් ඔව් යෝ MSCS කිස් ස්කින් එක ගත්තේ ඇයි ඔයා? නෑ නෑ නෑ. මෙයා MSCS කිස් ස්කින් එක අරන් කැත වැඩේ ඒවා. ආ එල්ල එල්ල ඔයා මටත් මොකද්ද? ඒවා මටත් ගරු කරාට thank you. මොකද්ද? හරි මං ඩිෆෙන්ඩ් කරනවා. මං කියන්නේ ඒ එම් කියන්නේ මං ඩිෆෙන්ඩ් කරනවා කියලා.. මං ඩිෆෙන්ඩ් කරනවා ගියා. මං ඩිෆෙන්ඩ්. ගියාම් බං. ඒ එමිත් නේ අහනවා එයා ඩිස්කෝඩ් ඉන්නවද කියලා. ඔයා DC ඉන්නවද කිව්වොත් ඩිස්කෝඩ්. ගියා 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 ගියා. මූ ගියා නෙමෙයි. ඔව් ආ ෂිට් කඩ. මූ නෙමෙයි මං ගියේ. එළ මං ගියා මං ගියා මං ගියා මං ගියා මං ගියා මං ගියා මං ගියා. මේ බෙඩ් එක ආරක්ෂා කරන්න අරුන් ඇවිල්ලා කෙලලා යයි ඈ. අර කලින් වුණා වගේ මං තනියෙන් ගැහුවා ඊට පස්සේ. ඔයා නිකන් පොඩ්ඩක් බලාගෙන ඉන්න බලාගෙන ඉන්නවා පොඩ්ඩක් බලා ගන්න. මට තනියෙන් ගන්න බෑ. ක්ලච් වුණා එතන. ආ අම්මා. ඔයගොල්ලෝ පොඩ්ඩක් මට. ඇයි? එළ මං ගියා මං ගියා මං මෙතනින් මේ හරි මං පොඩ්ඩක් ඩිෆෙන්ඩ් එක ගැහුවා. හා එළගිරි එළගිරි. ඔව් කෝ ටක් ගාලා. මං අයන් සෝඩ් එකක් ගත්තා. ඊට පස්සේ මේවා ටිකක් ගත්තා. ඊට පස්සේ මං දැන් මෙතන ආයි තව චුට්ටක් මේක ලොකු කරලා මං එනවා දැන් ඔයාලත් එක්ක එළියට යන්න. අවුලක් නෑ. නෑ? INC ආ එක්කෙනෙක් එනවා INC. INC අර මං ගත් මං මේ මේවා මං බ්ලොක් ටිකක් ගන්නවා. කෝ බං යන්න බෑනේ. මට බ්ලොක්ස් ඕන. එළකිරි. හරි. අම්මෝ ප්‍රෝ වගේ ගියේ. මැරුණා. ඒ වෙන්න. හරිනේ බෙඩ් එක ගත්තා. ෂිට් මං ෂිට්. අම්මා කලිස්ක බෙඩ් එක ගත්තා කියන්නකෝ. එනනේ ෂෝක් නේ. එයා වට්ටයකෝ. ඒ එයාගෙන් අහනවා මේ එයාගෙන් අහනවා ඩිස්කෝඩ් ඉන්නවද කියලා. නෑ මං දැන් ඩිස්කෝඩ් නැතුව ඇති හලෝ. එයාට මං මැසේජ් එකක් දැම්ම රිප්ලයි කරේ නෑ. නෑ මේ මේකට ගිහින් අහනවා බලන්න. අඩෝ වට්ටයකෝ උඹලා දෙන්න ගහලා නේ ඉතින්. දෙන්න 2v2 එකක් යන්නේ. ඕ ඔය දෙන්න. එමිත් නම් මෙහෙම වෙනවා. ඈ? එමිත් ඔතනින් යන්න. ඔතෙන් දෙන්න එනවා. එමිත් ඔයා අරයා ෆලෝ කර අරයාට ෆලෝ කරන්න කියලා යන්න. එක්කෙනෙක් එනවා. එමිත් එක්කෙනෙක් එනවා. එක්කෙනෙක් එනවා. එක්කෙනෙක් එනවා. රෂ් කර රෂ් එකක් ගන්න. සර්ප්‍රයිස් ඇටැක් එකක් ගහන්න. එක්කෙනෙක් එනවා. එක්කෙනෙක් එනවා. සර්ප්‍රයිස් ඇටැක් එකක් ගහන්න. එක්කෙනෙක් එක්කෙනෙක් ඔය එන්න ඔය ගහන් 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 ගහන්. මම හරිනේ. පරාදයි මං පරාදයි. ඒ වුණාට අනිත් අර කවිෂ් ඉන්න කෙනා ඉන්නවා. ආ අනේ. එයත් මලා. තව එකක් පරාදයි. මම දෙක. අවුලක් නෑ අවුලක්. සේෆ් සේෆ්. හරි. දෝ එකක් පරාද කරන්න. ඒ කවිෂ්කෙන් අහනවා ඩිස්කෝඩ් ඉන්න. නෑ ඔයා ඩිස් case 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 case. මේ පාර මං ඩිෆෙන්ඩ් නෑ මං කෙලින්ම මේ හැමෝම මට හැමෝම මට පාටි ඉල්ලනවනේ හලෝ. හැමෝම මගෙන් පාටි ඉල්ලනවනේ. ඇයි ඒ? ටිකක් ඔයා ප්‍රෝනේ. දෙසරයක් මේ හොඳම කිලර් වුණා. ආයෙ මගුලක් උන් එකේ දානවා කලින් මැච් එකේ ඉදියලු. මං දැන් ආ කමන්නේ. ඔයා නිකන් මේ වැරදි එක්කෙනා වගේ අර එයා හැකර් වගේ ඉඳලා සුපර් ප්‍රෝ වෙලා නේ. කවුද? ඔයා. අම්මා මේ කන රිදෙනවා. මං එක්කන්ට බලන්න. මේ ඩිෆෙන්ස් හරියට කරන්නලු. ඒ කියන්නේ හරියට ඩිෆ් කරන්නලු. ඉන්න එනම් මං හරි හරි බං නෑ මං කරන්න. හරි ගිහින්. ඔන්න ඔහොමවත් දික් කරන්න. ඕකේ දෙන්නකෝ. ඒ අඩෝ ඔක්කොම ටික ගන්න එපා. ඔයාලා මේවා තුනක් නැද්ද? හා? කෙමි. මේවා තුනක් දෙන්න මට. ගෝල්ඩ් දෙකක් දෙන්න. මට ගෝල්ඩ් හැමතිස්සෙම දෙකක්. අර ආ? ගෝල්ඩ් දෙකක්. එක්කෙනෙක් එනවා අයිසේ ගෝල්ඩ් නෙමෙයි. පොඩ්ඩක් බලන්න. මට බලන්න කියන්නේ මට තනියම බලන්න බැහැ. මම දෙනකොට ඕකේ මං මට කරන්න දෙයක් නෑ මං ගහනවා. ඒ ගෝල්ඩ් දෙකක් දීලා නෑ. මටත් නෑ මං මේ වුල්. හරි ආවා ආවා. අයියෝ. මේ බෙඩ් එක කඩන්න ඇවිල්ලා. ඔව්. ආ ආ ආ TNT නම් දාන්න එපා. මට මාරු වෙන වෙලාවෙ හරි බෙඩ් එක ඉවරයි. බෙඩ් එක උතා බෙඩ් එක ගත්තාද? ෂිට්. එළකිරි. අඩෝ කවුද ගත්තේ කිල්ල මං? බෙඩ් එක ගත්තද? හලෝ. ඔව් අනේ අර ඩිෆ් කරන්න නෑ. මං ඩිෆ් කරා මට පුළුවන් උපරිම විදියට. ඇයි බා? යා මට වනේ. මං යා දැන් කොහොමද තනියෙන් ගාය වෙන්න ඕන බලන්න. මට ෆෝන් එකක් ගන්නවත් සල්ලි නෑ. තනියෙන් ගන්න බෑ ඒක වෙනම කතාවක්. හරි. නෑ නෑ try එක දෙන්න තනියම ගන්න. තනියෙන් ගහන්න බෑ මනුස්සයෝ. ගොන් අතල් දෙන්න එපා. මං මෙතන අයියෝ මේ කවිස්කත් වැටුණා. ඈ? ෂිට්. ෆයිනලි. ආ නා මම එනවා ඔයාට හෙල්ප් එකක් දෙන්න මං මට බ්ලොක් එක. අයිය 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 අයිය. මට පුළුවන් විදිහට මං ඔයාට හෙල්ප් එකක් දෙනවා ඈ. අවුලක් නෑ. හරි මං මට හෙල්ප් දෙන්නේ නෑ මං මැරුණා. අපි අයියෝ මේ මැච් එකත් ඉවරයි. ෂිට් මට ගහන්න මට ගහන්න මට ගහන්න. හරි ඔයත් ඉවරයි. ආ. මට ගැහුවා කෙලින්. අඩෝ මේ පාර වතුනානේ. අඩෝ මට මං මට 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 හැරෙන්න ඔයගොල්ලෝ ගහනකොට මට හැරෙන්න වෙලාවක් නෑ. Yes, ඕකේ මේ පාර එක මේ ගියහන් පොඩ්ඩක් ඉන්න ස්ලෑෂ් 2 බැක් ගැහුවා. එක පාරට නැතුව හිමීට ගහමු. මං ගියා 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 මං ගියා. ඇයි ඔයාලා අර අර සොරි කියලා මේ මං අප්ඩේට් මේ මෙහෙ ඉන්නවා කිව්වේ? නෑ මං මේ මං මේ මේ පාර මං මේ මං මේ පාර යනවා මේ ඔය දෙන්න ඩිෆෙන්ඩ් කරන්න. ඇයි බං? මට කම්මැලි ඔයගොල්ලොත් එක්ක මේවා ගහන්න ගිහින්. මං ගියා මං ගියා බයි. ඔයා ඩිෆෙන්ස් කරන්නේ නැද්ද? කෙසේ මං යනවා. ඩිෆෙන්ඩ් කරන්නේ මං මේ නැද්ද? මේකට යනවා. උඹ බං මං දැන් කී සැරයක් හොද යනවා කියලා. ඩිෆෙන්ස් කරන්නේ නැහැ කියලා කියන්නේ ඔයා. ඔව්. අයියෝ. මං යන ඔයාට පුළුවන් ද යන්න නේ ඔයා ඩිෆෙන්ස් කරන්නකෝ. පේන්නේ නැද්ද මං යනවා කියලා? කොහේ? බලන්න අපේ බෙඩ් එකට ඇවිල්ලා ගහනවා ඔයා ඩිෆ් කරන්නේ නෑනේ ඔයා මොකද්ද අප්පා කරන්නේ? ඉතින් මං යනවා මට මේකත් ඇයි බං? ඔයගොල්ලන්ට දිහා ආමයක් හරි ගහන්නේ මේ. එමරල්ඩ් අයිලන්ඩ් එකට ගිහින් නෑ නේද? ඒකත් එපාද ඒ කියන්නේ. නෑ ඉතින් තව පොඩි බෙඩ් එකට ඇවිල්ලා ඇරලා යනවා. මං යනවා යන්න මං තරහයි. ඒ මට ගහනවා. කවුද ගහන්නේ? මට ගහනවා. මට ගහනවා. යන්න එපා. මං ඔන්න එක්කෙනෙක් එනවා, ඔන්න එක්කෙනෙක් එනවා. මට කරන්න දෙයක් නෑ මං ඉන්නේ ඉන්නේ. බය කරන්න එපා යකෝ මං දන්නෙත් නෑ ගහගන්න. මට PvP බෑ. තේරුම් ගනි. ආ තව දෙන්නෙක්ව මරන්න තියෙන උන් දෙන්නා මරුන්. හා එකෙක් එක ආ. ඇයි? දැන් ඉතින් ආ ඒ ඈ එකෙක් එනවා. නෑ නෑ එකෙක් එනවා අනේ ඔයා මිඩ් වලට ගිහලා වැඩක් නෑ. මං යනවා මං. ලක්ෂ දෙකක් දීලා මට මේ කොල්ලගේ හරි. GG's. තියෙනවද? ආයේ ඔය පළවෙනිය කවුද? කා පළවෙනියා MC මයි නෑ MC යකෝ අටහමාරයි. මම එහෙනම් මෙතන ඉවර කරන්න වීඩියෝ එක. ඒ ගාලා ඉවරද? ඔව් දැන් ඉවරයි. නෑ අපි පස්සේ ගහමු මං කියන්නේ වීඩියෝ කර ගන්නවා මං. මං වීඩියෝ ඉවර කරන්න. හොඳයි යාළුවනේ. හෙලෝ යාළුවනේ අපි වෙන වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye හැමෝටම. Tata bye. Tata bye good bye..